Welcome to Drone Man YouTube channel. හැමෝම සාදරයෙන් බෙර ගන්නවා Drone Man YouTube channel එකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හිතුවේ අලුතෙන් රිලීස් වෙන තියෙන GoPro සමාගමේ action camera එක GoPro HERO 10 action camera එක ගැන. මේක විශේෂයෙන් කතා කරන්න හිතුනේ මේ දින කිහිපයකට කලින් අපිට අන්තර්ජාලය බලා ගන්න පුළුවන් වුණා මේ GoPro HERO 10 එකේ අලුත්ම මොඩල් එකේ කියලා කියන්න පුළුවන් leak images වගේ මේ specs වගේ. I think අපි මුලින්ම බැලුවොත් මේ පළවෙනි image එක විදියට action camera එක කලින් තිබුණ GoPro HERO 9 එක වගේමයි physical appearance එකේ ලොකු වෙනසක් බලා ගන්න නැහැ. action camera එකේ size එකත් GoPro HERO 9 action camera එකේ ප්‍රමාණයම වගේ තමයි. ඊට අමතරව අපිට මේ වෙනසකට තියෙන්නේ GoPro HERO 10 කියන අකුරු ටික විතරක් නිල් පාටින් සඳහන් වෙනවා. ඒ වගේම අනිත් image එකකින් බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මේ package එක කලින් GoPro HERO 9 එක තිබ්බ package එකමයි. කළුවාර පැකේජ් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ අපිට පැකේජ් එකේ බලා ගන්න පුළුවන් ස්පෙක්ස් වගේකුත් තියෙනවා. ඒකේ සඳහන් වෙන විදිහට මේ පාර GoPro HERO 10 එකේ කැමරා එකේ මේ 23 මෙගාපික්සල් සපෝට් කරනවා. කලින් GoPro HERO 9 එකේ තිබ්බේ 20 මෙගාපික්සල් සපෝට් කරේ. ඒ වගේම වීඩියෝ ගැන කතා කරොත් 5.3K වීඩියෝ 60 frame per second යනකම් සපෝට් කරනවා කියලා මේකේ තියෙනවා. ඒ වගේම 4K වීඩියෝ 120 frame per second වෙනකම් සපෝට් කරනවා. මේ වගේම 2.7K වීඩියෝ 240 frames per second වෙනකම් සපෝට් කරයි කියලා මේකේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. තව විශේෂයක් තියෙන්නේ මේ පාර GoPro HERO 10 එකෙන් අලුත් processor එකක් එක්ක. ඒ කියන්නේ GP2 processor එක තමයි මේ පාර GoPro HERO 10 එකත් එක්ක එනවා කියලා කියන්නේ. කලින් GoPro HERO 6 එකේ ඉඳන් series එකේ තිබ්බේ GP1 processor එක. ඒ වගේම මේකේ පැකේජ් එකේ දකුණු අත පැත්තේ උඩින් Hyper Smooth 4.0 කියලාත් සඳහන් වෙනවා. කලින් GoPro HERO 9 එකේ තිබ්බේ Hyper Smooth 3.0 feature එක. මේ අතර ලොකු වෙනසක් තියෙයි. අපිට බලා ගන්න පුළුවන් මොනවද කියලා. ඒ වගේම live stream feature එකත් අර කිසි වෙනසක් නැහැ. ඒක නම් හැබැයි අර කලින් තිබ්බ GoPro HERO 9 එක සපෝට් කරා වගේම 1080p resolution එකට තමයි සපෝට් කරන්නේ. මේ විස්තර ටික තමයි අපිට මේ GoPro HERO 10 එක රිලීස් වෙන්න කලින් දැනගන්න පුළුවන් වුණේ. බොහෝ දුරට සැප්තැම්බර් මාසයේ තමයි මේ GoPro සමාගමේ අලුත්ම action camera එක රිලීස් වෙන්නේ. හරියටම ගිය අවුරුද්දේ මේ සැප්තැම්බර් මාසෙ වෙනකොට GoPro HERO 9 එක රිලීස් වුණා. ඒ කියන්නේ තව දින සති කිහිපයකින් මේ සැප්තැම්බර් මාසයේ ඇතුළත අලුත්ම action camera එක රිලීස් වෙයි. බොහෝ දුරට මේ තියෙන specs ඒ වගේම වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. මොකද මේක leak images අන්තර්ජාලයෙන් අපිට බලා ගන්න පුළුවන්. බොහෝ දුරට මේ හා සමානම වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඇක්ෂන් කැමරා එක රිලීස් වුණාට පස්සෙත් අපි GoPro HERO 10 එක ගැන අපේ channel එකෙන් කතා කරනවා. රැඳින්න අපේ channel එකත් එක්ක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.